නැවිලා නෑනේ පුතේ. හරියට නවන්න ඕනේ. නැවිලා නෑ. මේ ලයින්ස් වලින් හරියට නැවෙන්න ඕනේ. කොකෝ අතේ ගා ගන්න එපා. ආ ඉතින් ඒකත් ඉඳගෙන මං කියන්නේ. හරියට නවෙන්න ඕනේ. පිච්චෙනවා. පිච්චෙන්නේ නැතුව ඉතින්. ඔය මොකද්ද ආන්නේ? ඔය කොලේ අන්න එහෙම තියලා හරියට නවන්න. තාත්තට පෙන්නන්න ඕනේ. වැඩේ හරියට කරලා ඉන්නකෝ කාට පෙන්නන්න. අර අතන අර බලන්න අර. නවන්න හරියට ටක් ගාලා ටක් ගාලා නවන්න ඕනේ නැත්තම් කරන්ට් මේ එක තියාගෙන ඉන්න බැහැනේ වැරදි දරුවෝ. කො ඉන්නකෝ මේ මෙන්න මේ මෙන්න එහෙම දිග අරින්න. හරියට ෂර්ට් එක නවන්න ඕනේ. කො ඒ වැරදිනේ ඒකනේ. ආ දැන් හරි. දැන් නවන්න මදි. උඩ තද කරන්න ඕනේ නෑ. අත හරියට දිග ඇරලා. අනේ පුතේ. අනේ අම්මේ මේ ඔයා අයන් කරන්න ඕනේ නෑ දැන්. හරි හරි ඉවරයි. නෑ නෑ ඔයා අයන් කරන්න ඕනේ නෑ දැන්. ඔයා ටයිම් එක නැහැනේ දැන්. දැන් නිදා ගන්න. ඔව් ඔව්. මටත් ඕනේ. ඔයා කොහෙ යන්නද? අයියා නම් ඉස්කෝලේ යන්නනේ. ආ දැන් ඔක පරිස්සමට අර පැත්තෙන් තියන්න. මට නෑ. අයින් වෙන්න චුට්ටු නෝනා. අරහෙට තියන්න පුතේ තව මදින් ඉඩ මදිනේ. මං කිව්වා අයන් එක හැමතිස්සෙම අනිත් පැත්ත තියන්න ඈ. ආ. තාත්තා එන්නකෝ. තව ටිකක් තියෙන්න. ඉස්සෙල්ලම බැක් සයිඩ් එක මදින්නේ. ඔව්. හරියට දිග අයියෝ ඇත්තට හරියට දිග ඇරලා තියාගන්න ඕනේ ඉස්සර වෙලාම. කලබල වෙන්න එපා. අත් දෙක දෙපැත්තට අරගෙන. ඔක දිගට තියන්න තියන්න ඔතනින්. නෑ පොඩ්ඩක්. මේක හරිද? හරි. මේ අත් දෙක මෙහාට ගන්න. දෙක මෙහාට. ඒත් රැලි වැටිලානේ පුතේ.